ඔබ අදහස් කරන බව වචනයෙන් පවසන්න 2021 ඔක්තෝබර් 31 වෙනිදා ඇදහිල්ලේ ප්‍රකාශයන් මගේ ජීවිතය සඳහා දෙවියන් වහන්සේගේ දර්ශනය සමග නොගැලපෙන සෑම දෙයක්ම වෙනස් වීමට යටත් වන බව මම ප්‍රකාශ කරමි. අසනීප, කරදර, හිඟය, මධ්‍යස්ථ භාවය සදාකාලික නොවේ. මේ සියල්ල තාවකාලිකයි. මා දකින දෙයින් මා සැලෙන්නේ නැත. නමුත් මා දන්නා ජීවමාන වචනය අදහමි. මම ජයග්‍රහයකු මිස කිසිවිටකත් ගොදුරක් නොවෙමි. ජේසුස් වහන්සේ මෙන්ම දෙවියන් වහන්සේ නිර්මාණය කළ මා නැමැති ඒ පුද්ගලයා මම වෙමි. මේ මාගේ ප්‍රකාශයයි. දිව්‍යමය සෞඛ්‍ය සඳහා පාපොච්චාරණය. මම දෙවියන් වහන්සේගේ දිව්‍යමය වැඩ සිටීම මා තුළ දරා සිටිමි. දෙවියන් වහන්සේගේ ජීවිතය මා තුළ වන අතර මා තුළ වැඩවසන මහිමාන්විත ක්‍රිස්තුස් වහන්සේ අපගේ බලාපොරොත්තුවයි. උන්වහන්සේ මාගේ ආත්මය, ප්‍රාණය සහ ශරීරය තුළ සිටී. මම මාගේ සෞඛ්‍ය, සාමය සහ ප්‍රීතිය තුළ දෙවියන් වහන්සේගේ පරිපූර්ණත්වය භුක්ති විඳින්නෙමි. දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන්න වචනේ මහිමය මා පුරා දිස්වේ. ආමෙන්. ජේසුස් වහන්සේගේ නාමයෙන් මම දැන් පවසන දේ මට ලැබී ඇති බව අදහමි. මම ශක්තිමත්, මම සෞඛ්‍ය සම්පන්නයි, මම ආශිර්වාදිතයි, මම බල සම්පන්නයි, මම අභිෂේකලත් කෙනෙක්. මම නිදහස්, මම දෙවියන් වහන්සේගේ ආදරණීය දරුවෙක්. මම සියලන්ගේ සහ දෙවියන් වහන්සේගේ අනුග්‍රහය ලබා ඇත. මම පෙනෙන දේ ගැන නොව අනාගතයේ දැකීමට බලාපොරොත්තු වන දේ ගැන කතා කරමි. මම වටිනා බීජයකි. මම ස්වාමින් වහන්සේගේ නිවසේ සරුපල ඇති භූමියක් මත රෝපණය කර ඇත. මම මාගේ ස්වාමින් වහන්සේගේ අනන්‍යත යටත් භූමියේ ඇති තල්ගසකට සමානව සමෘද්ධිමත්ය. මම නිසි සමයේදී බහුල ලෙස පළදරයි. මම ස්වාමින් වහන්සේ තුළ සම්පූර්ණ යුෂයෙන් පිරි හරිතයකි. මම වැඩිහිටි වියේදී පවා නැවුම් බවින් සහ සමෘද්ධිමත් බවින් ගහනය. ජේසුස් වහන්සේගේ නාමයෙන් මාගේ පළදාව කිසිදා අඩු නොවි. මා කරන සියලු කටයුතු සාර්ථකත්වය කරා ගමන් කරයි. ජේසුස් වහන්සේගේ නාමයෙන් මා නිරතුරු සාර්ථකත්වය අත්දකිමි. ජේසුස් වහන්සේ තුළ මා අධ්‍යාත්මික ආශිර්වාදයන් ළඟා කරගනිමි. මම ආත්මික ජීවියකි. මාගේ ආත්මයට ප්‍රාණයක් ඇත. මාගේ ආත්මය සහ ප්‍රාණය භෞතික ශරීරයක් තුළ ජීවත් වේ. මගේ ආත්මය මගේ ප්‍රාණයට ආඥා කරයි. මගේ ප්‍රාණය සවන් දෙයි, පිළිගනී. මගේ ශරීරයට උපදෙස් දෙයි. මගේ ශරීරය කීකරුවේ. ජේසුස් වහන්සේගේ නාමයෙන් මම මගේ ශරීරයට මෙසේ වදාළමි. දිව්‍යන් වහන්සේගේ සදා පවතින ජීවිතය මා තුළින් සෑම විටම විදහා දක්වනවා මෙන්ම ප්‍රකාශයට පත්වේ. මම මාගේ ශරීරයේ සෑම කොටසකටම ජීවනයේ වචන මෙසේ වදාළමි. ක්‍රිස්තුස් වහන්සේගේ මනසෙන් පරිපූර්ණ වීමට මම මාගේ මනසට වදාළන අතර දිව්‍යන් වහන්සේගේ වචනයට අනුව පෙළ ගැසීමට මම මාගේ මනසට අණ කරමි. මම මාගේ අස්ථීන්ට සහ ස්නායු පද්ධතියට ජීවිතය පිළිබඳ වදාළන අතර මම මාගේ මාංශ පේශී හා අස්ථි කොටස් වලට ශක්තිය පිළිබඳව වදාළමි. මම මාගේ හදවතට ජීවන ශක්තිය පිළිබඳව වදාළමි. සාමාන්‍ය වාතාශ්‍රය සහ සිදුරු අනිපාතය පවත්වා ගැනීම සඳහා මම මාගේ පෙනහළු හා පටකවලට වදාළමි. මම මාගේ වකුගඩු, අක්මාව සහ අඥාශය පරිපූර්ණත්වය කරා ගෙන යාම පිළිබඳව වදාළමි. මාගේ සෑම රුධිර ශෛලයකම ජීවයක් ඇත. මගේ ඇටකටු, සන්ධි සහ කාටිලේජ එකට බැඳී ශක්තිමත්ව සහ ස්ථීරව ඇත. මගේ ඇඟිලි ඉතා හොඳින් ක්‍රියාත්මක වේ. මගේ ඇස් පැහැදිලිව හා හොඳින් පෙනෙන අතර මගේ කන් ප්‍රශස්ත ලෙස ක්‍රියා කරයි. අලුත උපන් බිලිඳකුගේ මෙන් දිව්‍යන් වහන්සේගේ අලංකාරයෙන් මගේ සමසිනි දුයි සෞඛ්‍ය සම්පන්නයි. මගේ කෙස් කලඹ මත ඇති ෆොසිලයන් නිසි ආකාරයෙන් තදින් හිසට යාවී ඇත. මම මාගේ කෙස් කලඹට හරියාකාරව රැඳීමටත්
වර්ධනීය අවශ්‍යතෙන් වර්ධනයටත් ෆොසිලයන්ට අණ කරමි. මගේ දත් විදුරු මස් හකු අස්ති සහ ස්නායු හා රුධිර සැපයුම සෞඛ්‍ය සම්පන්න වන අතර ශක්තිමත් සහ පරිපූර්ණයි. මගේ සියලුම හෝමෝන සහ ස්නායු රසායනික සම්ප්‍රේක්ෂක එකිනෙකා සමග පරිපූර්ණ එකඟතාවයකින් යුක්ත වන අතර සාමාන්‍ය ආකාරයෙන් ඒවායේ කාර්යයන් තුළ නිරත වේ. මගේ ආහාර ජීර්ණ පද්ධතියට ඇතුළු වන සියලුම ආහාර ජීර්ණය කිරීමට, උකහා ගැනීමට සහ අවශෝෂණය කර ගැනීමට හැකිවන අතර පරිවෘත්තීය අපද්‍රව්‍ය නිතිපතා බැහැර කිරීම නිසි අයරින් සිදුවේ. මගේ ප්‍රජනක පද්ධතිය කාලානුරූපව බිත්තර සයන නිපදවමින් උපදිනතුරු කලල රූපය ආරක්ෂා කර පෝෂණය කරයි. දිව්‍යන් වහන්සේ මැවූ අයුරින්ම පරිපූර්ණ ලෙස මගේ ශරීරයේ සෑම අවයවයක්ම සෑම පටකයක්ම ක්‍රියා කරන අතර ජේසුස් වහන්සේගේ නාමයෙන් මගේ ශරීරයේ කිසිදු අක්‍රමිකතාවයක් හෝ විකෘතිතාවයක් ඇති නොවීමට මම අණ කරමි. මගේ මුළු මිනිස් ව්‍යූහය හා මනස ක්‍රිස්තුස් ජේසුස් වහන්සේගේ මහිමයෙන් පරිපූර්ණයි. හාලෙලූයා, ආමෙන්. පියාණන් වන දෙවියන් වහන්සේ මට ආදරෙයි. මම එය හොඳින් දනිමි. දෙවියන් වහන්සේගේ පුත්‍රයාණන් වන ක්‍රිස්තුස් වහන්සේ මට ආදරෙයි. මම එය හොඳින් දනිමි. දිව්‍යන් වහන්සේගේ ආත්මයාණන් වන ශුද්ධාත්මයාණන් වහන්සේ මට ආදරෙයි. මම එය හොඳින් දනිමි. ශලෝම්.